සිඩ්නි වයිබ් YouTube channel එකට ඔයාව අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එක සිඩ්නි විවිධ් ෂෝ එක ගැන. විවිධ් ෆෙස්ටිවල් එක හැම අවුරුද්දෙම මැයි ජූනි කියන මාසවල තමයි තියෙන්නේ. ඉතින් මේක ගොඩක් වෙලාවට ඔපෙරා හවුස් එක, සිඩ්නි හාබර් බ්‍රිජ් එක, ඒ වගේම ඩාර්ලින් හාබර් කියන ප්‍රධාන ස්ථාන කේන්ද්‍ර කරගෙන තමයි තියෙන්නේ. ඉතින් අපි දැන් ලෑස්ති වෙලා ඉන්නේ බෝට් රයිඩ් එකක් යන්න. ඉතින් මේ බෝට් එක විනාඩි 20ක් විතර අපිව සිඩ්නි හාබර් බ්‍රිජ් එක, ඒ වගේම ඔපෙරා හවුස් එක ගාවින් අරන් යනවා. ඉතින් මේ බෝට් එක නම් අපි මෙතනින් දැකලා තමයි බුක් කරේ. ඉතින් මේකේ අපි එක්කෙනෙකුට ඩොලර් 20ක් වගේ තමයි ඒගොල්ලෝ charge කරන්නේ.
මේ ඔයගොල්ලෝ දකින්නේ සිඩ්නි විවිධ ෂෝ එක බලන්න ගියපු දෙවනි දවස. මම වැඩ කරන තැන ඔෆිස් එක ඇත් එක්ක තමයි මේ දවසේ විවිධ ෂෝ එක බලන්න ගියේ. ඉතින් මේ බෝට් එක නම් අපි වෙනමම බුක් කරලා තමයි ගියේ. ඉතින් මේක පැය දෙකක් මේ සිඩ්නි විවිධ ෂෝ එක තියෙන වෙලාවට ඩාලින් හාබර් එකේ අපි වෙක්කන් යනවා. ඉතින් මේ බෝට් එක එක්කෙනෙකුට $40ක් වගේ තමයි charge කරන්නේ. මේකේ අපිට free of charge drink එකක් හම්බ වෙනවා අපි එද්දිම. ඉතින් ඊට අමතරව අපිට ඕන නම් drinks මෙතනින් වෙනමම සල්ලි දීලා ගන්න පුළුවන්.